හය හයනේ කොහොමත් එන්නේ. වැලිරෝඩ සැන්දිල්. එල. හෙළ සිංහල රැප දැන් බූට් කෑවා වගේ නේ. තොපි යඬ වැළපෙන්න රිප්‍රසන්ට් සවුත් සයිඩ් රැප් එන්නේ දැන්. කඩන් යන්නේ බම් බැම්ම උස්සනවා මිම්මට දක්කනවා ගානට ගොඩාව ගාලට දැම්ම පොලිමට දැක්කඩ මාව දැක්ක දැන් ගානට මේ. මං කියන්නේ එකක් කරන්නේ එකක් හැදෙන්න පකෙක් මම රියල් නෑ එකෙක් කටින් පික් අප් ගැහුවලු ලොක් අප් දැක්කලු පාය දැම්මම දෙකක් අපි පොර්ර කන්නේ මේකේ පොර්ර වෙන්න එක නෑ මේක ගොඩ ගන්න බා සස්සෙ නම් උස්ස කැටි මන්න මං ආවේ ගහන්න හවර වෙන්න. බල්ලන්ට වගේ ගාව බල්ලන්ට වගේ ගාව. බැටි බැටි හරි උඹ නැගිටපන් හරි තැන ඉන්න රැස් හිඳපන් සවුත් සයිඩ් රජපුරේ JTSP ටයි යතු සහුරේ මහ සොරණත් රස්මන් යකදුරෙක් උඹ බිල්ලටයි බං විසි කළේ අදින අදින ගාන නගිනවා ඉනි මම සුදු නම් තූලිම කරනවා පැත්තම තේරෙයිද ඉතින් මට සිල් පිස්සන්ට දවසක මුන් දෙන වෙනවමයි ඇත්තට ICC නම් සංග බැස්ස වගේ ගහන්නේ වටේට සික්සර් ලුදෙව්ව බානවා එක එක මේ නාසි හමුදාවේ හිට්ලර් තොපි හොරන් කන්නේ මේ බැහැලා ගහපන්, බැහැලා ගහපන්, ඌ බැහැලා ඉන්නේ උඹලා බාර. හම්ම රඟන්නේ නෑ මේකේ දාගෙන මූණට ෆිල්ටර් ඔක්කොම පව් ටික අහපු තෙලේ යන ගොන කර තියන් ඇද්දේ අනුන්ගේ ඇදේම හොයන නැත්තේ තිරි දැන් රෙද්දේ කටින් උපාසක සිල් ටික කාලා කිනේ තියාගෙන රැක්කේ භාෂාවෙන් හරබ කරලා තිබ්බේ වෙඩි නවතන්න නෙමෙයි මේ යුද්ධේ සන්නද්ධ හමුදාව කාම මර් රෙජිමේන්තුවේ ඕන මොන බලකායෙන්ද ඕන බලන් ඉන්නව දෙනකන් ඕන නොපි LTT නම් කමාන්ඩෝ මං ඔලු කුඩු කරබත යන්නේ ගලන් හැබැයි රිමාන්ඩ් හිස්ට්‍රිලු මනසින් අතදරු පොර වෙන්න කටුවත් කරා උඹලා නාඩි නමේ ඇඟ පන්නන් විනාඩි රියල් නම් වදී මං කියන ළමාගේ අතදරු 75 රඟ පහවි මේ පේලි ටිකෙන් ෆේක් පපු දෙද රාජු ඔය ගොනාට දීපන් තනකොළ මුචනාද ඇස්සේ ඇයි කලබල හෙළ පන්දම ගහපන් පැලකට පොලින් ගස්සපන් මූ වලි රැලකට බැන් නැති මේ ටිකත් තනි ඉවර කරපන් ආස ආස නැතුව රියල් වයන් කලකට රසවිඳි කලකට වහ වෙනවාමයි කරාපු තේරීම් මගේ හිතත් එක්ක සංග්‍රාමයක මං මට මගෙන්වත් නෑලු බේරීම් රැවටීම මුල් වෙච්ච සමාජයක විශ්වාසය ඇතුළු වෙලා සීරීම් තව එකෙක්ට කෙලවන් යන්න හදන්නේ මනුෂ්‍යත්වය වෙලා දැන් පිරිහීම් දිනන දවස මගේ අතේ ගේම ගහනව නැති වුණත් සතේ වැටෙන්නයි යනකම් පණ ටික කටේ රගේ හෙළ සිංහල ලේ ගලා යන්නේ එල ටීවේ පහනත් මට මායාවක් මනුසත්කම බොරුවේම ඡායාවක් හිත හොඳ නම් කවදත් ක්‍රීඩාවක් විද්‍යාවෙම හිර වෙලා කී දාහක් අයි චාන්දු නෑ වග කියනවා මං පෙලි පෙලි ගානේ දාන කැට තරගෙ තියෙන්නේ මං මාත් එක්ක නම් වෙන්නේ නෑ මං දෙක පව් ටික බස්සම පරිසම් දෙනවා මං දන්නවා කාගෙත් හිත හෘද සාක්ෂියට බොරු කරන්න බෑ කර්මය අහද්දි නඩු නෑ ඇප. This is a home with me. I am.